අයිබෝවන් සුබ දවසක් කියලා පිළිගන්නවා අපේ විද්‍යාපන්තියේ එකතු වෙලා ඉන්න දූ දරුවෝ හැමදෙනාම. ඉතින් දරුවනේ 2021 සාමාන්‍ය පෙළ විභාගයේ ලියන ඔබට මේ වෙනකොට ඔබ මුහුණ දීලා තියෙන ලොකුම ගැටලුව. බොහෝ දෙනෙක් මුහුණ දීලා තියෙන ලොකුම ගැටලුවට හොඳම විසඳුමක් අරගෙන තමයි අපේ විද්‍යාපන්තිය හරහා මම ආවේ. ඒතකොට දරුවනේ මේ වෙනකොට ඔබට තියෙන ලොකුම ගැටලුව තමයි අපිට එක්ක දෙමව්පියෝ කතා කරනවා වගේම දරුවෝ කතා කරනවා. ප්‍රධානම ගැටලුව තමයි දෙමව්පියන්ට සහ දරුවන්ට තියෙන 10 වසර විෂය නිර්දේශය. සමහර දරුවෝ ඉන්නවා මේ රෝඩේ 11 වසර විෂය නිර්දේශයත් හරියාකාරව ආවරණය කරගෙන නැහැ. ඒ වගේම 10 වසර විෂය නිර්දේශයත් හරියාකාරව ආවරණය කරගෙන නැහැ. 11 වසර විෂය නිර්දේශය ආවරණය කරන්න නම් තව කල් තියෙනවා. නමුත් 10 වසර විෂය නිර්දේශය ආවරණය කරගෙනත් නැහැ. මේ තාක් වෙනකල් තිබිය යුතු 11 වසර විෂය නිර්දේශය ආවරණය කරගෙනත් නැති දරුවෝ ඉන්නවා. බොහෝ දෙනෙක් අපිට හම් වෙලා තියෙනවා 10 වසර විෂය නිර්දේශය ආවරණය කරගන්න බැරි වෙච්ච දරුවෝ. එහෙම නැත්නම් 10 වසර විෂය නිර්දේශය ආවරණය කරලා තියෙනවා. අර විභාග මානසිකත්වයක් වගේ තියෙන්න ඕන විභාගයක්. කියන්නේ විභාග මානසිකත්වයක් එක්ක තියෙන්න ඕන විභාගයක් නොපැවැත්වීම හේතුවෙන් මේ දරුවෝ පාඩම් කරලත් නැහැ. ඒතකොට මේ දරුවන්ට කොහොමත් මේ විෂය නිර්දේශය අමතක වෙලා ගිහිල්ලා තියෙන ස්වභාවයක් අපිට දක්නට ලැබෙනවා දෙමව්පියෝ සහ දරුවෝ කතා කරන දේවල් එක්ක. ඉතින් මේ හැම දෙයකම විසඳුමක් විදිහට අපි තීරණය කරා දරුවනේ විශේෂ විද්‍යාපන්තියක් ආරම්භ කරන්න. මේ විශේෂ විද්‍යාපන්තියේදී අපි 10 ශ්‍රේණිය සහ 11 ශ්‍රේණිය විෂය නිර්දේශ දෙකම මාස 7කින් අවසන් කරලා දෙනවා. මේ මාස 7කින් විෂය නිර්දේශ අවසන් කරන්නේ අපේම ක්‍රමවේදයකට සකස් වෙච්ච නිබන්ධන මාලාවක්, ඒ වගේම අපේම ක්‍රමවේදයකට සකස් වෙච්ච ඉගැන්වීම් රටාවක් වගේම අපේම ක්‍රමවේදයකට අපි තෝරා ගන්න ලද පාඩම් කීපයක් එකතු කරලා හදාගත්ත විශේෂ ක්‍රමවේදයකට විශේෂ නිබන්ධන මාලාවක් එක්ක විශේෂ වැඩපිළිවෙලක් වගේම මගේ මතක තියාගැනීමේ කෙටි ක්‍රම සියල්ල ඔබට ඒ පන්තිය වෙලාවේදී කියලා දෙනවා. ඔබ මේ වෙනකොටත් දන්නවා මගේ මතක තියාගැනීමේ කෙටි ක්‍රම කොතරම් දුරට සාර්ථකද, කොතරම් දුරට ඔබට මේ වෙනකොට ඉවහල් වෙලා තියෙනවද, ගාණක් හදා ගන්නකොට, පේපරයක් ලියනකොට කොච්චර දුරට මේ කෙටි ක්‍රම සාර්ථකද කියන එක ඔබ මේ වෙනකොට දන්න කෙනෙක් වෙන්න ඕනේ. මොකද මේ වීඩියෝ එක බලන්නේ YouTube එකෙන් හරි Facebook එකෙන් හරි නිසා. එතකොට දරුවනේ මේ පන්තියට සහභාගී වෙන ඕනම දරුවෙක් මුලින්ම මං ගැන විශ්වාසය තියලා ඉන්න. අපි මේ වැඩේ මාස 7න් ඉවර කරනවා. මාස 7න් සර් පන්තිය අවසන් කරයි දෝ කියන තැන ඉඳලා පන්තියට එන්න පස්සේ මාස 7න් පන්තිය අවසන් කරලා දෙනවා. ඒ විතරක් නෙමෙයි පේපර් එකකුත් කළා. පේපර් එක සාකච්ඡාත් කරලා ඔබ විභාගයට හොඳට සූදානම් කරපු දරුවෙක් බවට පත් කරලා තමයි ජනවාරි මාසයේ තියෙන විභාගයට ඔබව මුහුණ දෙන්න සලස්වන්නේ අපේ මේ විශේෂ ඔන්ලයින් විද්‍යාපන්තිය මගින්. ඒතර මේ විද්‍යාපන්තියේ 10 ශ්‍රේණිය ළමයෙකුට සහභාගී වෙන්න පුළුවන්. නැවත වතාවක් කියනවා 11 ශ්‍රේණිය දරුවෙකුට සහභාගී වෙන්න පුළුවන්. සහභාගී වෙන්න කැමති ඕනම දරුවෙක් මැයි මාසේ 22 වෙනිදාට කලින් අනේ අවසාන දවසේ මැයි මාසේ 22 මැයි මාසේ 22ත් එක්ක ඊට කලින් ඔබගේ නම ඉගෙනුම ලබන ශ්‍රේණිය පාසල සහ නගරය සටහන් කරලා 076 207 54 19 කියන නම්බර් එකට මෙන්න මේ තොරතුරු ටික WhatsApp කරන්න ඕනේ. එලෙස ඔබ WhatsApp කරාට පස්සේ අපේ කාර්ය මණ්ඩලය විසින් ඔබට ලබා දෙනවා මෙන්න මේ වගේ PDF ෆයිල් එකක්. එහෙම නැත්නම් මේ වගේ අයදුම් පතක PDF ෆයිල් එකක් ඔබට ලබා දෙනවා. ඔබට පුළුවන් මෙන්න මේ PDF ෆයිල් එක print out එකක් ගන්න. print out එකක් අරගෙන මේකේ තියෙන තොරතුරු සම්පූර්ණ කරලා ඔබට හැකියාව තියෙනවා දරුවනේ අපිට නැවතත් මේකේ ඡායාරූපයක්. ඒ කියන්නේ මේ සම්පූර්ණ කරන ලද අයදුම් පත්‍රයේ ඡායාරූපයක් මෙන්න මේ නම්බර් එකට WhatsApp කරන්න. එලෙස WhatsApp කරාට පස්සේ ඡායාරූපයේ තියෙන එහෙම නැත්නම් ඒ අයදුම් පත්‍රයේ තොරතුරු සත්‍යතාවය බලලා ඒ අයදුම් පත්‍ර නිවැරදිව සම්පූර්ණ කරනවද කරලා තියෙනවද කියලා බලලා ඔබට අපේ කාර්ය මණ්ඩලය විසින් මෙන්න මේ වගේ ඔබව පන්තියට බදවා ගත්තායයි පන්තියේ සඳහන් තොරතුරු සියල්ලම අඩංගු තොරතුරු පත්‍රිකාවක් හම්බ වෙනවා. ඒ වගේම ඔබට විශේෂිත අංකයකුත් හම්බ වෙනවා. ඒ අංකය භාවිතා කළා තමයි 23 වෙනිදා තියෙන නොමිලේ සෙමිනේරයකට ඔබ සහභාගී විය යුත්තේ. ඒ වගේම 23 විතරක් නෙමෙයි 29 කියන දවසේ තියෙන්නේ නොමිලේ සෙමිනේර එකක්. මේකෙදී අපි දල වශයෙන් පාඩම් 3ක් අවසන් කරලා දෙනවා. පාඩම් 3ක් හෝ 4ක් අවසන් කරලා දෙනවා. මේක මං කියවනේ අපිට ආවේනික වූ විශේෂ ක්‍රමවේදයකට යන්නේ. එතකොට මේ පාඩම් මොනවද කියලා බලන්න ඔබට පුළුවන්. මගේ Facebook ගිණුම කියන්නේ Facebook page එක like කරලා තියන්න. එතකොට Facebook page එක like කරලා තියෙන දරුවෙක්ට පුළුවන් එදා දවසේ උගන්වන පාඩම් මොනවද කියලා කලින් දැනගන්න. එතකොට ඔන්න ඔය කියන කාරණා ටික තමයි අද වීඩියෝ එකෙන් අපි කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ. ඉතින් 10 වසර 11 වසර විෂය නිර්දේශ දෙකම මාස 7න් ආවරණය කරගන්න කැමැති 10 වසරේ හෝ 11 වසරේ ගුණ ලබන දරුවෙක් නම් ඔබට පුළුවන් මේ පන්තියට සහභාගී වෙන්න. එහෙනම් ඔබගේ යාළුවන්ටත් මේ තොරතුරු දන්වන්න කියලා ඉල්ලන ගමන් අද අපි සමු ගන්නවා හමු වෙමු තවත් අධ්‍යාපනික වීඩියෝ එකකින් මේ YouTube channel එක හරහා.